හැබැයි මේ ශරීරයේ හැඩය පවත්වාගෙන යනවා වගේම අපේ හිසකෙස් නිසි ලෙස පවත්වා ගැනීමත් වැදගත්. ටිකක් මග හැරෙන තැනක්. හිසකෙස් වල නිවැරදි භාවය නිවැරදි ලෙස පවත්වා ගැනීම ගැන කතා කරමු. ඔව්. අපේ හිසකෙස් සම්බන්ධව කතා කරනකොට රුව අලංකරණයේදී විශේෂයෙන් කෙනෙක්ගේ ප්‍රතිරූපය බාහිරට පේන පළවෙනි අංගය හැටියට තමයි හිසකෙස් අපි හඳුන්වන්නේ. පංච කල්යාණෙනුත් එකක් නේ හිසකෙස් කියලා කියන්නේ. ඉතින් මේ හිසකෙස් වලට නිරෝගීතාවය පවත්වාගෙන යන දැන් අපි කාලීන වශයෙන් අපි කරන දේවල් එක්ක හිසකෙස් අපේ වෙනස් වෙනවා, විනාශ වෙනවා. ඒවත් එක්කම හිසකෙස් පෝෂණය අනුව අපේ වැවීමේ වේගය අඩු වෙනවා. ඒ වගේ සියලු කාරණා වෙනුවෙන් හිසකෙස් නිරෝගීව වැවෙන්නට, නිරෝගීව පවත්වාගෙන යන දීප්තිමත් හිසකෙස් පවත්වාගෙන යන්න අපි හෙයා ඔයිල් එකක් හඳුන්වලා දීලා තිනවා, රූකේශා හර්බල් හෙයා ඔයිල් එක. රූකේශා හර්බල් හෙයා ඔයිල් එක මං කියන්න ඕනේ විශේෂයෙන්ම අපේ රූසිලෝන් ආයතනයේ පළමු නිෂ්පාදනය. මේක අපිට පොඩ්ඩක් කතා කරන්න පරක්කු වුණා, මග ඇරුණා කියලාත් හිතෙනවා. මේක තමයි නිෂ්පාදනය ආයතනය හැටියට නිෂ්පාදනය කරන පළමුම නිෂ්පාදනය. 100%ක්ම දේශීය ආයුර්වේද අමුද්‍රව්‍ය යොදාගෙන අපි මේක ඔබට ඉදිරිපත් කරලා තියෙනවා, ගෙනල්ලා තියෙනවා. ඕනෑම කෙනෙකුට බය නැතුව පාවිච්චි කරන්න පුළුවන් කිසිම ආසාත්මිකතාවයකින් තොර හර්බල්, සම්පූර්ණයෙන්ම හර්බල් ඔයිල් එකක් හැටියට හඳුන්වලා දෙනවා. විශේෂයෙන් තෙල් සත්කාරවලට වඩාත් වැදගත් වෙනවා. රූපලාවණ්‍යාගාර කරන කෙනෙකුට වුණත් ඔයිල් ට්‍රීට්මන්ට් එකට යොදාගෙන හොඳ ප්‍රතිඵල ලබන්නට පුළුවන් ඔයිල් එකක් හැටියට මට ඔබට හඳුන්වලා දෙන්න පුළුවන්.